දැන් keyboard shortcuts කියලා දෙන්න reason එකක් තියෙනවා. control එක space bar එක. space bar එක තමයි selection එකට use කරන්නේ. right shift එකෙන් කරන්නේ row selection එක. control එක use කරන්නේ column එක select කරන්න. keyboard shortcuts මම කියලා දෙන්න reason එකක් තියෙනවා. right සාමාන්‍යයෙන් excel එක වැඩ කරද්දී මම දැකලා තියෙනවා ගොඩක් අය එකක් cell එකක් click කරලා mouse එක හොයලා ආයෙත් click කරලා එහෙම යනවා. right so එහෙම යන්න ඕනේ නැහැ. මොකද අපි tool එකක් use කරන්නේ අපි වැඩ ටික quickly කරගන්නනේ. right එතකොට tool එක use කරනවා කියලා අපේ වැඩ ටික slow වෙනවනේ. ඒතර වැඩක් නැහැ නේ. right so ඒ නිසා mouse එක on නැහැ. සාමාන්‍යයෙන් අපිට keyboard එකකින්ම මේ වැඩ ටික කරගන්න පුළුවන්. right සාමාන්‍යයෙන් alt key එක right මෙන්න මෙතන select වෙලා තියෙද්දි මොනවා හරි alt key එක press කරලා බලන්න තියෙන shortcuts ඔක්කොම පෙන්නනවා. alt කියලා key එකක් තියෙන. ඒක press කරලා බලන්න. ඒක එකපාරක් press කරත් එහෙම එයා කෙලින්ම numbers ටිකයි මේ English letters ටිකක් පෙන්නනවා. alt so alt key එක press කරාම shortcuts ටික පෙන්නනවානේ. right ඔය shortcuts ටික active තියද්දි ඔය අකුරු ටික use කරලා අපිට ඒ option එක activate කරන්න පුළුවන්. right for example අපිට දැන් මට font එක මාරු කරන්න ඕනේ නැත්නම් right මට insert tab එකට යන්න ඕනේ. දැන් අපි top level එකේ ඉන්නේ right insert tab එකට යන්න ඕනේ නම් insert tab එකට shortcut එක මොනවද පෙන්නන්නේ එයා n කියලා පෙන්නනවානේ. right දැන් මේක පෙන්නද්දි n එක press කරාම එයා insert එක open කරනවා. insert එක open කරාට පස්සේ ඇතුලේ තියෙන options වලටත් එයා shortcuts ටික පෙන්නනවා. right so අපි තමු insert එකේ picture එකකට යන්න ඕනේ. picture එකේ shortcut එක P right ඒක ඇතුලේ තව options පෙන්නනවා this device online. මේ device එකේ තියෙන photo එකක් ගන්න ඕනේ නම් T එක press කරලා අපිට select කරන්න පුළුවන්. දැන් mouse එක ඕනේ වෙයිද? right so ගොඩක් shortcuts තියෙනවා මම අර program එකේ යද්දි මම කියලා දෙන්න එක right so මේක common shortcuts ටික අපිට බලා ගන්න පුළුවන් නම් alt එක press කරලා බලන්න පුළුවන්. right නිකන් alt එක press කරාම මේක එනවා. ආයෙ cancel කරන්නත් alt එක press කරාම cancel වෙනවා. right සාමාන්‍ය මේම ප්‍රශ්නයක් තියෙනවනේ සමහර කට්ටියට මේ වැරදිලා හරි alt එක press වෙනවා. ඊට පස්සේ මේක අයින් කරගන්නේ කොහොමද කියලා ප්‍රශ්නයක් තියෙනවා. right so ආයෙ alt එක press කරලා අයින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් escape key එක තියෙනවනේ. keyboard එකේ උඩම corner එකේ තියෙන escape key එක left එකේ උඩ ඒක press කරත් escape වෙනවා. cancel වෙනවා. so ඊළඟට දැන් cell එකේ සාමාන්‍ය font panel එක use කරලා තියෙනවද? font panel එකේ තියෙන options ටිකම use කරලා තියෙනවද? bold, italic, underline, font change කරන ඒවා, size change කරන ඒවා, ඊට පස්සේ highlight කරන rules. එහෙනම් second panel එකට යන්න alignment panel එක. so මේකෙන් කරන්නේ cell එක ඇතුලේ අපි type කරන data. දැන් මම නිකන් data කියලා දාන්න. මේ ටික align කරන එක තමයි මෙතනින් වෙන්නේ. right cell එක පොඩ්ඩක් lock කරගන්නම් මම. මෙතනින් අපිට options දෙකක් තියෙනවා. අපිට vertically මේක arrange කරන්න පුළුවන්. right එහෙම නැත්නම් horizontally arrange කරන්න පුළුවන්. right cell එකේ මැදටම ගන්න ඕන මේ දෙකම මැදට දැම්මම data ටික මැදට එනවා. right එහෙම නැත්නම් left alignment එකට එන්න ඕනේ නම් alignment එක left cell එකේ මැදට right එහෙම නැත්නම් cell එකේ උඩ හරියට එන්න ඕනේ නම් මේක උඩට දාගන්න පුළුවන්. right so වෙනසකට තියෙන්නේ දැන් word use කරන කට්ටිය නම් වෙනසකට තියෙන්නේ මෙන්න මේ තුන විතරක් අලුතෙන් ඇවිල්ලා තියෙනවා එච්චරයි. right so ඊළඟට මෙතන අපිට online text එක මේ turn කරගන්න පුළුවන් මෙතන. සමහර විට reports එහෙම ගාද්දි ප්‍රශ්නයක් එනවනේ. column name එක දිග වැඩි නම් අපි සාමාන්‍යයෙන් හරවනවානේ අනිත් පැත්තට right so ඒ ටික අපිට මෙතනින් කරගන්න පුළුවන්. angle එක format එකට ගිහිල්ලා මෙතනින් manually අපිට හදන්නත් පුළුවන්. right අපිට ඕන මේ degrees ගන්න දීලා ඒ ගන්නට හදා ගන්නත් පුළුවන්. right okay right indentation එක මම කියලා දෙන්නම්. indentation කියන්නේ සාමාන්‍යයෙන් අර ලියුමක් එහෙම type කරද්දී අපි first පටන් ගන්නකොට පොඩි space එකක් තියලා පටන් ගන්නවානේ right අන්න ඒකට තමයි කියන්නේ indentation කියන්නේ right so ඔය indentation එක අපිට වැඩි කරන්න පුළුවන් මෙතනින් right අඩු කරනවා නම් ආයේ මේ nail එකෙන් අඩු කරගන්නත් පුළුවන් right so මේ පැත්තේ තියෙනවා merge and center ඒක use කරලා තියෙනවද multiple cells ටිකක් අපිට merge කරගන්න පුළුවන් ඒ option එක use කරලා මෙන්න මේ වගේ cells ටිකක් select කරලා මෙතනින් merge and center එක දුන්නාම ඔය ටික ඔක්කොම single cell එකක් විදිහට හරවලා දෙන්න right so ආයේ මේක off කරා නම් අපිට
පරණ විදිහටම cells ටික ගන්නත් පුළුවන්. right? So මේකේ තව options ටිකක් තියෙනවා. merge and center තියෙනවා, merge across තියෙනවා. use කරලා තියෙනවද? right? So දැන් සාමාන්‍යයෙන් අපි හිතමුකෝ මට මෙන්න මේ cells ටික merge කරගන්න ඕනේ. right? මේ විදිහටම columns අපි හිතමු rows 10ක් විතර මෙන්න මේම select කරලා මේ ටිකත් අපිට merge කරගන්න ඕනේ කියලා. right? මේ ටිකම select කරලා merge and center දුන්නොත් මොකද වෙන්නේ? ඔක්කොම ටික එක cell එකක් විදිහට එයා ඔක්කොම ටික merge කරලා දෙනවා. right? එහෙම නැතුව අපිට merge across එක use කරලා තනිතනින් මෙහෙම මේව කරගන්න පුළුවන්. right? so ඊළඟට option එකක් තියෙනවා merge cells කියලා තනිතනින් cells ටික මේව කරගන්න. ඒ කියන්නේ merge cell එක use කරලා මෙන්න මේ වගේ center වෙන්නේ නැහැ. data ටික මේ data ටික තියෙන්නේ corner එකේ. right? නිකන් merge කරනවා විතරයි. ඊට පස්සේ අන්තිමට එකක් තියෙනවා unmerged cells. ඔක්කොම ටික clear කරගන්න. right? okay. so alignment panel එකේ basics ටික okay ද? right. තව එකක් තියෙනවා wrap text කියලා. ඒක use කරලා තියෙනවද? right. ඒක නම් දන්නවනේ. පොඩ්ඩක් එක මේකක් ගැව්වොත් එහෙම ඊළඟ cell එකේ type කරද්දී පළවෙනි cell එකේ type කරපු data ටික පොඩ්ඩක් hide වෙනවා. right? in case ඔයාලට මේ width එක වැඩි කරන්න බැරි වෙනවා නම් දැන් report එක ගන්නකොට සාමාන්‍යයෙන් අර print layout එක බලලානේ අපි හදන්නේ. right? so ඒ width එක වැඩි කරගන්න බැරි නම් අපිට wrap text එක use කරලා මේක lines ටිකට කඩා ගන්න පුළුවන්. right? ඒ automatically ඒක wrap කරලා එක cell එකේ display වෙන විදිහට හදලා දෙනවා. right? දැන් අපි තමකෝ data type කරනවා කියලා cell එකේ data වගේක් type කරද්දී බලන්න උඩ තියෙන alignment අර මේ ඔක්කොම disable වෙනවා. right? so එතකොට ඔයා shortcut key එක use කරොත් එහෙම ඒ options ටික ඔයාලට use කරගන්න බෑ. දැන් home එකට මම ගියාට පස්සේ home එකේ බලන්න අර ටික ඔක්කොම නිකන් අර freeze වෙලා වගේ පෙන්නන්නේ. ඒ කියන්නේ ඒ option එක use කරන්න බෑ කියන එක තමයි කියන්නේ. මම table එකක් වෙන්නද පොඩ්ඩක් ඒ වගේ table එකක් පොඩ්ඩක් හදාගමු. right? මොකද අපිට data ඕන වෙනවානේ. right? මෙච්චර data type කරන්න ඕනේ නැහැ. right? at least 10ක් හරි. right? මෙන්න මේ set එක විතරක් type කරගත්තා නම් okay. දැන් මෙහෙම එකක් මේ generate කරන්න කිව්වොත් පොඩි time එකක් යනවානේ. ඉතින් මේ table එක ගත්තත් එහෙම මේ table එකේ තියෙනවා records 46ක්. මේ ඔක්කොම ටික type කරන්න කිව්වොත් මම අද training session එකම ඉවරයි. right? so අපිට මෙන්න මේ වගේ අපිට එහෙම requirement එකක් තියෙනවා නම් ඔය මේ subjects වලට අපිට marks දාලා තියෙනවානේ. right? ඔය marks එක randomly අපිට generate කරන්න පුළුවන්. etc. ඔක්කොම type කරානේ මෙන්න. right? okay. so මෙන්න මේ function එක use කරන්න පුළුවන්. equal rand කියන function. random කියන එකට short form එක equal rand. හැබැයි මතක තියාගන්න random function එක use කරොත් එහෙම එයා 0 කියන්නේ 0 to 0 to 1 මේ range එක ඇතුලේ විතරයි එයා number එකක් generate කරගන්නේ. ඒ 0 to 1 ඇතුලේ marks අපිට තියන්න බෑනේ. 0 1 ඒ කියන්නේ දශම ගණන් වලින් එන්නේ. right? so ඒකට ඒක අපිට manage කරගන්න පුළුවන් මෙතනින් multiply 100 එකක් දුන්නා. ඒතකොට minimum 0 maximum 100 වෙනකන් යන්න පුළුවන් කියලා අපිට limit එකක් දෙන්න පුළුවන්. so enter කරාම එයා ඒ range එක ඇතුලේ random number එකක් generate කරලා දෙනවා. click කරාද? idea කාද? ඊට පස්සේ අපිට right generate කරලම බලමු. equal rand random open close bracket. right? function එකක් සාමාන්‍යයෙන් මතක තියාගන්න function එකක් run කරද්දී අනිවාර්යෙන් open close bracket එක තියෙන්න ඕනේ. ඇතුලේ මොනවද ඇතත් අනිවාර්යෙන් open close එක දාන්න වෙනවා. right? so open close bracket එක දැම්මට පස්සේ මේකේ multiply අර star mark එක දාලා අපේ maximum limit එක 100 කියලා කියනවා. ඒකට මෙයා generate කරන number එක maximum 100 ඇතුලේ තියෙන්න ඕනේ. right? හරිද? enter කරාම එයා random number එකක් generate කරනවා. right? so ඔයාට දශම ගණන් වලින් ඕන නැත්නම් ඒකත් අපිට හදන්න පුළුවන්. දැන් මේක ඕකේ නේ? use කරන්න පුළුවන් නේ? ඒකට function එකක් තියෙනවා අපිට මේක int integer වලට දාන්න පුළුවන්. integer කියන්නේ දශම ගණන් නැතුව full numbers විතරයි. right? so ඒකට equal int කියලා type කරලා right මේක පොඩ්ඩක් බලා ගන්න open bracket ඊට පස්සේ අපි කලින් දාපු function එක මේක ඇතුළට දාගමු. rand open close bracket
multiplied by 100 right හැබැයි මෙතන තව බ්‍රැකට් එකක් ක්ලෝස් වෙන්න ඕනේ හරියටම බැලුවොත් එහෙම මෙන්න මේ හරිය int එකට පස්සේ බ්‍රැකට් එකක් ඕපන් වෙලා තියෙනවා ඒ බ්‍රැකට් එක අන්තිමට ක්ලෝස් වෙන්න ඕනේ එතකොට මේ points වලින් එන්නේ නැහැ answer එක full number එකක් එන්නේ enter කරමුද යගත්තද right ඊට පස්සේ අපිට මේක use කරලා drag කරගන්න පුළුවන් random ටිකක් ආවනේ 100ට අඩුයි බිඳුවට ඇති right 0 to 100 range එක ඇතුලේ random numbers ටිකක් එයා generate කරනවා right okay so ඒක additional එකක් right in case එහෙම generate numbers ටිකක් generate කරගන්න ඕන නම් ඔයාලට මේ function එක use කරන්න පුළුවන් right හැබැයි දැන් ඔය function එක use කරද්දී ඔයාලට idea එකක් එන්න ඇති සාමාන්‍ය functions අපි use කරද්දී function එක ඇතුලේ තව function එකක් අපිට දාන්න පුළුවන් right දැන් මම initially කරේ ඇවිල්ලා මෙන්න මේ run කියන function එක විතරයි right ඔය equal run කියන එක විතරයි කරේ right හැබැයි second එක බලන්න int කියන function එක ඇතුලේ තව function එකක් මම join කරලා දෙනවා right so මේ වගේ multiple functions අපිට join කරලා අපිට ඕන විදිහට excel sheet එකක් හදාගන්න පුළුවන් අපිට දැන් formulas use කරද්දිත් same right එක formula එකක් use කරාට පස්සේ ආයෙ මේ modify කරන්න බෑ කියලා නැහැ නැත්තම් column wise එකෙන් එකට දාලා අන්තිමට answer එක ගන්න ඕනේ කියලා නැහැ right ඔක්කොම එකට embed කරලා ඔයාලට manage කරගන්න පුළුවන් නම් ඇතුලෙන් එහෙම join කරගෙන යන්න තියෙන්නේ functions ටික right okay දැන් මේක type කරලා තියෙන අය ආයෙ මෙන්න මේ view එක ගන්න පුළුවන් ඔයාලට control එකත් එක්ක press කරන්න එපා tab key එක තියෙනවානේ tab එකට උඩින් බලන්න මේ key එකක් තියෙයි ඒක සමහරවිට use වෙන්නේම නැති key එක tab එකට උඩින් මේක excel එක බලන්න එපා tab එක keyboard එකේ tab key එකක් තියෙනවා keyboard එකේ tab key එකක් තියෙනවානේ tab කියලා ඒකට උඩින් බලන්න key එකක් තියෙනවානේ නිකන් අමුතු icon දෙකක් තියෙනවානේ right අනේ ඒ key එකයි control එකත් එක්ක ඒ key එක press කරන්න එතකොට ඔයාලා දාලා තියෙන මේ formulas ටික ඔක්කොම පෙන්නනවා මේක formula view එකට මාරු වෙනවා right දැන් ආයෙ මාරු කරනවා නම් same control එකත් එක්ක අර key එකම press කරාම ආයෙ normal view එකට එනවා right so ඊළඟ step එක දැන් table එක ඔක්කොම හදලා ඉවරයිනේ right මෙතනින් බලන්න table එක අපි select කරලා right so select handle එක use කරලා අපිට first column එකේ නම් මෙන්න මේම drag කරලා අපිට ඕන data ප්‍රමාණය select කරගන්න පුළුවන් right okay එහෙම නැත්නම් excel එකේ තව option එකක් තියෙනවා ඔය data type කරලා තියෙනවානේ right ඔය type කරලා තියෙන data ඇතුලේ කොහේ හරි cell එකක් select කරලා control A එක press කරලා බලන්න control A එක press කරාම ඒ full table එකම ටක් ගාලා select කරනවා right ආයෙ පාරක් control A එක press කරොත් full sheet එකම select වෙනවා